සුබ දවසක් ඔයාට. අද මේ වීඩියෝ එකෙන් ඔයාලා දැක්කා වගේ ගවම මහන විදිය තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකට මේ සිල්ක් විස්කෝස් වගේ රෙදි වර්ගයක් තෝරගන්න පුළුවන්. මේ කඩාහැල රෙද්දක් වෙන්න ඕනේ. ඒ වගේම මේ තෝරගන්නකොට ලස්සන මල් මෝස්තරයක් තෝරගන්න. ඒකට ගවම ගොඩාක් ලස්සනයි. ඉතින් අනිත් එක තමයි මේ ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් channel එකට subscribe කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක්වත් ඔයාට මිස් වෙන්නේ නැහැ. ඉතින් අපි අද වීඩියෝ එක බලමු. මේ ගවම මහනකට මම මේ අඟල් 60 පළල මීටර 2කමාරක් තෝරගෙන තියෙනවා. ඇඟේ ගානට මහන් නිසා මේ වගේ මේ අඟල් 12ක විතර මේ ඉන්විසිබල් සිපර් එකක් ඕන වෙනවා. මේක මේ විදිහේ ඉන්විසිබල් සිපර් එකක් තෝරගන්න ඕනේ. දැන් මම මහන ගවම මේ විදිහනේ මේ මොස්තරේ තියෙන්නේ. එතකොට මේකේ මම මේ උඩ කොටසට මේකට රෙද්දේ පළල විදිහට අඟල් 40ක් මේ පැත්තට ගන්නවා. අඟල් 40යි. එතකොට රෙද්දේ උස මේ සාය උස සම්පූර්ණයෙන් 32යි. එතකොට මේ කොටස අඟල් 20ක් කියලා ගන්නවා. මේ මැහුම් වාසිත් එක අඟල් 20යි භාගයක්. අඟල් 20යි භාගයයි මේ පැත්තට උස. එතකොට පළල එන්න ඕනේ අඟල් 40ක්. මේ විදිහට ගන්නෙ. මේ විදිහට දැන් මේ කොටස තමයි මේ රෙද්ද ඒ විදිහට අඟල් 40යි මෙහෙට රෙද්දේ උස අඟල් 20යි භාගයක් ගන්න ඕනේ. දැන් සායේ මේ කොටස දැන් අඟල් 40යි අඟල් 20යි භාගයක් ගත්තානේ. ඒතකොට අනිත් කොටසට මේ ප්‍රමාණයට වඩා වැඩිපුර රැලි තියලා ගන්න ඕනේ. එතකොට මම මේ කොටසට යට කොටසට ගන්නවා අඟල් 55ක් මේ විදිහට පළල. එතකොට මේකේ උස වෙන්නේ එතකොට දැන් සාය උස අඟල් 32නේ. එතකොට මේකට අඟල් 12. 12යි මැහුම් වාසිත් එක අඟල් 12මාරක් විතර මේ කොටස ගන්නවා. දැන් එතකොට රෙද්දේ විදිහට කොටස් වලට කඩා ගන්න ඕනේ සාය අර උඩ තට්ටුවට මම මේ විදිහට රෙද්ද දෙකට නමලා මේ උස පැත්තට අඟල් 20යි මේ පැත්තට උස පැත්තට අඟල් 20යි භාගයක් ගන්නවා මෙහෙම උස පැත්තට. එතකොට ඒ වගේ මේ කොටස් දෙකක් ඕනේ ඉස්සරහා පිටිපස්ස කියලා. එතකොට ඒක අඟල් 20යි භාගයයි පළල අඟල් 40යි. යට තට්ටුව මේ විදිහට අඟල් 12මාරයි මේ පැත්තට පළල අඟල් 55යි ගන්න ඕනේ. දැන් ගවුමේ මේ කඳ කොටස කපා ගන්න ඕනේ. ඒක මම මුලින්ම මේ කොලේ කැඳලා පෙන්නනම් මොකද මේකේ මේ කඳ මෙහෙම කොටස් දෙකක් විදියට කපා ගන්න ඕනේ. දැන් මේ කඳ කොටස හදා ගන්න එකට මේ කපා ගන්න එකට දැන් ඔයාලට ඕන වෙන්නේ උරහිස පළල මේ විදියට උරහිස් දෙක අතර පළල ඊට පස්සේ මේ පපුව වටේ මිම්ම ඊට පස්සේ මෙතන මේ උරහිස මේ කරමුල ඉඳලා බ්‍රෙස්ට් එකේ පහළ හරියට උස මැන ගන්න ඕන. ඊට පස්සේ ඉනවට මෙන්න තමයි මේකේ මෙෂර්මන්ට් විදියට ඕන වෙන්නේ. මෙතන රේඛාව ඇඳ ගන්නවා. මේ කඳ කොටස කපා ගන්න එකට දැන් මෙතන මේකේ මේ ඔයාගේ උරහිස පළල දෙකට බෙදලා දැන් මේකේ අඟල් 14නේ මම ඒක දෙකට බෙදලා ඔයාගේ උරහිස පළල ඔයා ඒ විදිහට ඇඳ ගන්න. මෙතන අඟල් 7 මම ලකුණු කරනවා දෙකට බෙදුවාම. දැන් එතන ඒකේ අඟල් මේ පැත්තට අඟල් 7 ලකුණු කරන්න ඕනේ. එතනට තව මම අඟල් භාගයක මැහුම් වාසියත් එකතු කරලාම ලකුණු කරනවා මේ පැත්තට මේ පහළට. මේ විදිහට ලකුණු කරගන්නවා. ඊට පස්සේ කරපළල මම අඟල් 3යි කාලක් ලකුණු කරගන්නවා.
මේ කරපළල මේ ගන්න මේ මෙතන කරපළල මම 3යි කාලක් ලකුණු කරගන්නවා. කරපළල ගන්න බෙල්ල වටේ සාමාන්‍යයෙන් බෙල්ල වටේ මිම්ම අරගෙන ඒක 4ෙන් බෙදලා තමයි කරවට මේ කරපළල ගන්නෙ. දැන් මම මෙතන අඟල් 3මාරක් ලකුණු කරගන්නවා. එතකොට පිටිපස්සේ කර තමයි මම මේකේ මේ මුලින් ඇදගන්නේ. පිටිපස්සේ කර ගැඹුර අඟල් එකක් මම ලකුණු කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට මෙහෙම කොටුවක් ගහලා මෙහෙම කර වටේ ඇඳ ගන්න පුළුවන්. මේ විදිහට කර වටේ ඇඳ ගන්නවා. ඊට පස්සේ මේ රේඛාව මෙහෙම යා කරලා මෙතන ඉඳලා අඟල් භාගයක් පහළට ලකුණු කරලා උරහිස බැස්ම අඟල් භාගයක් පහළට ලකුණු කරලා මෙතන මේ ලක්ෂයේ දෙක යා කරනවා. ඊට පස්සේ දැන් මෙතන මේ රේඛාවේ ඔයාගේ පපුවට මිම්ම අරගෙන ඒක මේ විදිහට හතරට බෙදා ගන්නවා. ටේප් එක අරගෙන හතරට බෙදා ගන්න පුළුවන්. ඒතර මට ඉන්නේ 7මාරයි. මම ඒකට තව අඟල් දෙකක් වැඩිපුර එකතු කරනවා. 7මාරට මම මෙතන තව අඟල් දෙකක් එකතු කරලා 9මාරක් ලකුණු කර ගන්නවා. ඊට පස්සේ මෙතන මේ මුල්ලේ ඉඳලා මෙහෙට අඟලක් ලකුණු කරලා මේ පැත්තට මේක ඇඳ ගන්න ඕනේ මේ අත්කට. මෙහෙම. මේ විදිහට අත්කට ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ රැගල් රේඛාව ඉඳලා පහළට අඟල් දෙකක් ලකුණු කරනවා. ඒක පපුව රේඛාව තමයි. මේ මෙතන පහළට මේ රැගල් රේඛාව ඉඳලා පහළට අඟල් දෙකක් ලකුණු කරපුවාම ඒක පපුව රේඛාව. මේ ඒ විදිහට පහළට යා කරනවා. ඊට පස්සේ දැන් මේ උරහිසේ මෙතන ඉඳලා අර අපේ අර බ්‍රෙස්ට් එකේ පහළට ගත්ත මිම්ම ඒක මෙතන ලකුණු කරගන්න ඕනේ. දැන් ඔයාගේ බ්‍රෙස්ට් එකේ ඒ පහළ මිම්ම තමයි මෙතන මේ ලකුණු කරගන්න ඕනේ. දැන් මම මේක මේ විදිහට ලකුණු කරගන්නවා. ඊට පස්සේ මම මේක මේ විදිහටම පහළට යා කරගන්නවා. දැන් මේකේ මට ඇත්තටම මේ අර පොඩ රැලි තියාගන්න ඕනේ. එහෙනම් මම වැඩිපුර මේ මෙහාට මෙහෙම රැලි මේ හැඩ කරලා අරගෙන මම මේක කපා ගන්න. ඒතකොට මේක රැලි කරලා ඉනේ ගන්නට ගන්න පුළුවන්. මේ ටික මම මේ ඒක ඒ විදිහට කපා ගන්නෙ. දැන් මේක මේ පිටිපස්සේ පළුව දැන් මම මේක කපා ගන්නවා. මෙතන මේ පහලින් මැවුම් වාසියකුත් තියලම ඊට පස්සේ මම මේක මේ ඉස්සරහා කරම කපා ගන්න මම මේක මේ විදිහටම ආපහු ඇඳ ගන්නවා. දැන් ඉස්සරහා කරට මම වී කර දාලානේ කපා ගන්න. දැන් මම මෙතන ඉඳලා ඔයාගේ පපුව නොපෙනෙන මට්ටමට මේකේ කර ඇඳ ගන්න ඕනේ. මම මේකේ අඟල් 7මාරක් විතර ලකුණු කර ගන්නවා. එතකොට මේක ඉස්සරහා වී කර දැන් ඉස්සරහා කරේ මේ මෙතනින් අඟල් කාලක් ඇතුළට හිටින්න ඉස්සරහා කර මෙහෙම ඇඳ ගන්න ඕනේ. ඇතුළට හාරලා පොඩ්ඩක් පැලි වෙන එක වලක්වා ගන්න. ඒ විදිහට මේ කපා ගන්න ඕනේ.
දැන් මේ ඉස්සරහ කර දැන් මේකේ මෙහෙම මේ වී කරත් එක්කම මේක මේ විදිහට ලකුණු කරගෙන මේක කපන්න ඕනේ. දැන් ඔයාගේ ඉස්සරහා පළුව කපා ගන්න මේ විදිහට. දැන් මේකේ මේක තමයි ඕන වෙන්නේ ඉස්සරහා පළුව කපා ගන්න එකට. දැන් එතකොට තව දැන් මේ කොටස් අපි හදාගත්තා. දැන් මේ ගවුමේ මේ බෑන්ඩ් එක ඕනනේ. මිම්මට දැන් මේකේ මම උදාහරණ විදිහට මේක ගන්නම්. මේක අඟල් 24යි. එතකොට ඒක දෙකෙන් බෙදපුවම අඟල් 12යි. 12ට තව අඟල් 3ක් මම එකතු කරලා තමයි මේ දිග අරන් තියෙන්නේ. මෙතන මේ පළල වෙන්නේ අඟල් 15. බෑන්ඩ් එකේ උස අඟල් 5යි. එතකොට මේ විදිහට ඉස්සරහ කෑල්ලට මේ විදිහට එනවා. මේක රැලි කරලා මෙහෙම අල්ලන බෑන්ඩ් එකට. මේ ඒ විදිහට තමයි ඒතකොට මොස්තරේ ඩිසයින් එක හදාගන්න. දැන් මේක අපි මේ රිද්ද කපා ගන්න ඕනේ මේකේ මේ කොලේ තියලා. දැන් මේ පිටිපස්සේ පළුව සිප් එක අල්ලන නිසා මම දෙකට කපා ගන්නවා එක. මෙතනින් පිටිපස්සෙන් මෙහෙම අඟල් භාගයක විතර මහුම් මාසියක් තියලා තමයි මේක පිටිපස්සේ රිද්ද කපා ගන්න ඕනේ. දැන් මේකේ මේ පිටිපස්සේ පළුව තමයි මම මේ ඉස්සෙල්ලා කපලා පෙන්නන්නේ. දැන් මේකේ මේ අඟල් මං කිව්වේ අර සිප් එක අල්ලන්න මෙහෙම කෑල්ලක් අඟල් භාගයක විතර මහුම් වාසියක් තියාගන්න ඕනේ. මම ඒක මෙහෙම නමනවා. මෙහෙම නමලා මේ හොඳ පිට මෙහෙම එකට තියලා තමයි මේක කපා ගන්න ඕනේ. නැත්තම් මේක පැටලෙන්න පුළුවන්. මේ අර කෑලි දෙකක් කපා ගන්න නිසා. මහුම් වාසිය අඟල් භාගයක් තියාගෙන මේක කපා ගන්න ඕනේ. සිප් එක අල්ලන්න ඉඩ තියලා තියෙන්නේ. දැන් ඉස්සරහා කොටසත් ඒ වගේම මෙහෙම හොඳ පිට දෙක එකට තියලා තමයි මේ බ්ලොක් එක කපා ගන්න ඕනේ. මෙහෙම රෙදිත් ඉතුරු වෙන විදිහට මෙහෙම මේ වගේ තැන් වලට මේ අර දිග වැඩි කෑලි එහෙම මේවා කරලා මේ රෙදිත් ඉතුරු වෙන විදිහට කපා ගන්න පුළුවන්. එතකොට දිග ඇරියම මේ විදිහට මේක මෙහෙම ඕවර්ලැප් වෙන්න තමයි මේ විදිහට හදාගත්තේ. මෙහෙම. දැන් ඒතර මේක මෙහෙම රැලි කරලා මෙහෙම අර බෑන්ඩ් එකට අල්ල ගන්න ඕන. මේක දැන් මම ඉන්නට අල්ලන බෑන්ඩ් එකත් මේ වගේ අඟල් 5යි අඟල් 15යි විදිහට කෑලි 4ක් ගත්තා. මොකද මම මේ ඒක ලයිනින් කරන්න හිතාගෙන තමයි මම මේ කෑලි 4ක් ගත්තේ. මෙහෙම 1යි 2යි 3යි 4යි. අත දිග අඟල් 14යි. පළල අඟල් 10යි අරන් තියෙනවා. දැන් මම ඔයාලට අත ඇඳ ගන්න මේ ලේසි ක්‍රමයක් කියලා දෙන්නම්. දැන් මේකනේ අත්කට දැන් මගේ මේකේ දැන් මේක අතේ දිග මේ පැත්තට පළල මේ කොනට තියලා මෙහෙම මේක හැඩයට ඇඳ ගන්න ඕන. හැඩ කරලා මෙහෙම ඇඳ ගන්න ඕන. මේ විදිහට මෙන්න මෙහෙම හැඩ කරලා ඇඳ ගන්නවා. ඊට පස්සේ මේ අපේ අග කොටසට මේක මේ විදිහට හැඩ කරනවා. මේක කපලා ගත්තාම හරි.
මම දැන් මේ විදිහට මේ අත්කට ඇඳ ගන්නවා. මෙහෙම තියලා මෙහෙම හැඩ කරලා ඇඳ ගන්නවා. මේ මෙතන මේ වැඩිපුර කොටස තියෙන්නේ ඒක මේ බොර්චි අතේ රැලි කොටසට. දැන් මේකේ මේ විදිහට දෙපැත්තෙම රැලි වෙනවා. වීඩියෝ එක ගොඩක් දිග වැඩි වෙන නිසා මේ අපි ගවම මහාන විදිහේ ළඟ වීඩියෝ එකකින් බලමු. ගිහින් එන්න සුබ දවසක් ඔයාලට.